Today we are going to start a new lesson, our second lesson, Things Around Us. This is our second lesson, Things Around Us. අපි අද පටන් ගන්න යන්නේ පුතේ අලුත් පාඩමක්. අපේ පොතේ තියෙන දෙවැනි පාඩම Things Around Us කියලා කියන්නේ අප අවට ඇති දේවල්. අප අවට ඇති දේ තමයි අපි මේ කතා කරන්න යන්නේ. අපට තියෙන දේවල් වල විවිධ විවිධ ගුණාංග ලක්ෂණ ඕවා ගැන ටිකක් අපි කතා කරන්න යනවා මේ පාඩම ඔස්සේ. Okay, now here's the content. මේ තමයි අපේ පෙළ ගැස්. මේ ටික තමයි අපිට ඉගෙන ගන්න තියෙන්නේ. First, we have to discuss about introduction. තව කට්ටිය join වෙනවා. Okay. Okay, first we have to talk about introduction. And then we ma mulima mukadda ape avata parisare tiyana deval kiyala apita andura ganna tiyenawa. Then we have to discuss those three topics: characteristics of solids, characteristics of liquids, characteristics of gases. Gana padarthe lakshana, drava padarthe lakshana saha vayu padarthe lakshana kiyana අනුමාත්‍රිකා තුන අපිට මේ පදාර්ථයේ අවස්ථා යටතේ කතා කරන්න තියෙනවා පුතේ. Then finally we have to discuss about specific properties of solid matter. ඝන පදාර්ථයේ සුවිශේෂී ගුණ කියන අවසාන මාත්‍රිකාව ඊට පස්සේ අපිට කතා කරන්න තියෙනවා. So first we are going to talk about introduction හැඳින්වීම අපි කතා කරමු. When observing our environment, අපි අපේ පරිසරය නිරීක්ෂණය කරද්දී observe කරද්දී we can observe so many things in our environment. We can observe so many things in our environment. අපිට මේ අපේ පරිසරයේ විවිධ දේවල් ගොඩාක් දේවල් අපිට නිරීක්ෂණය කරන්න එහෙම නැත්නම් දකින්න ලැබෙනවා. We can see, hear, feel so many things. අපිට දකින්න පුළුවන්, අපිට අහන්න පුළුවන්, අපිට දැනෙන්න පුළුවන්. මේ observe කියන්නේ පුතේ මම ඔයාලට හැමදාම කියනවා observe mean we can see, we can hear, we can feel. අපි නිරීක්ෂණය කරනවා කියන්නේ දකින්න ඇස් දෙකින් දකින්න විතරක් නෙවෙයි අපිට කන් දෙකට ඇහෙන දේ, අපිට දැනෙන දේ, ඒ හැමදේම අපි කියන්නේ අපි observe කියන එකෙන් අදහස් කරනවා. Okay, so we can see animals, trees, then furnitures, so many things our environment. In our previous lesson, ape kaling paadamedi, we discussed about environment. You may remember what is environment. Environment is our surrounding, including us. Ape environment ekak kiyala kiyuwe pote. අපේ වට පිටාව අපි ඇතුළු අපේ වට පිටාව තමයි අපි එන්වයරන්මන්ට් කියලා අපි කතා කරේ අපේ කලින් පාඩමේදී. And we can hear sounds in our environment. So many sounds, talking people, then sounds of animal, then sounds of some cars, vehicles, like Likewise, we can hear so many sounds in our environment according to our environment. අපි පරිසරයට අනුව අපි ඉන්න පරිසරයට අනුව අපිට විවිධ දේවල් දැන් අපි when we in our school we can see so many things. අපිට අපේ පාසල් පරිසරයේ ඉන්නකොට දකින්න තියෙන දේවල් එක එක විදියයි අපි ගෙදර ඉන්නකොට දකින්න තියෙන දේවල් එක එක විදියයි. එකම දේවලුත් තියෙනවා අපිට දකින්න තියෙන sounds එහෙම නැත්නම් ශබ්දත් ඒ වගේ. So we can hear sounds, then we can feel heat. Heat කියන්නේ අපිට තාපය උෂ්ණත්වය අපිට දැනෙනවා heat. Then we can feel soft breeze. අපිට හුළඟ මද සුළඟ කියන එක අපිට ඇඟට දැනෙනවා. මේ දේවල් අපිට දකින්න බෑ පුතේ. We can't see those things but we can feel those things. Okay, so those are the things in our environment. Okay, now in your book we have assignment 2.1.
list what you see, hear or feel your environment. අපිට list කරන්න කියලා කියනවා ලයිස්තුගත කරන්න කියලා කියනවා අපිට අපි අපිට දකින්න තියෙන අපිට අහන්න තියෙන සහ අපිට දැනෙන දේවල් මොනවද කියලා තමන් අපි ඉන්න පරිසරය තුල. Okay. In here you can see a picture of a boy that doing his homework. ඔගලන්ට දකින්න පුළුවන් මෙතන පොඩි පිරිමි ළමෙක් ඉන්නවා. එයාගේ මේ මේ ගෙදර වැඩ homework කරන පින්තූරයක් තියෙනවා මෙතන. මේ තමයි මෙයාගේ environment එක. මේ වගේ environment එකක් තමයි ඔයාලටත් මේ දවස්වල තියෙන ගෙදර ඉඳන් වැඩ කරන environment එකක් තමයි ඔයාලට තියෙන්නේ. So we have to list out our what are the things in our environment. So in here we can see a pen, pens. So I put here in pen. Then second one, pencil. He is writing with the pencil. Then second one, pencil. Then there are some books. Pot kipayak thiyenawa. So third one, book. Then he is writing on his table. So fourth one, table. මෙයා ලියන්නේ මේසේ උඩ තියාගෙන. එහෙනම් ඊළඟ එක තමා මේසේ. පෑන, පැන්සල, පොත, මේසය. Then he is sitting on a chair. මෙයා පුටුවක ඉඳගෙන ඉන්නවා. So fifth one, chair. Then there is a vase. මෙතන තියෙනවා පුතේ vase එකක්. In this vase there is water. වතුර තියෙනවා මේ vase එක තුල. So sixth one, water. Then vase. I put here vase. මෙතන vase එකක් තියෙන නිසා මම vase කියන එකත් අපේ මේ list එකට දැම්මා. Then sunlight is coming through this window. හිරු එළිය කියන එක මෙන්න මේ ජනේලය හරහා ඔයගොල්ලන්ට පේනව ඇති ඇතුළට එනවා. ඒකෙන් තමයි මේ කාමරේ එළිය වෙලා තියෙන්නේ. Okay. Then sound we can't hear sounds in this picture, but sounds මෙතන අපිට sounds පේන්නේ නැහැ පුතේ. හැබැයි මෙයාට විවිධ sounds ඇහෙනව ඇති ආ ඉන්න environment එකත් එක්ක. ඒ නිසා sounds කියන එකත් මම දැම්. Then I put here, finally I put here air. Air කියන්නේ මොකද්ද පුතේ? Air කියන්නේ වාතය. වාතය කියන එක මම දැම්මා අවසාන අවසාන අපේ ලිස්ට් එකේ අවසාන එක විදිහට වාතය කියන එක දැම්මා. So වාතය කියන එක අපිට දකින්න බෑ. We can't see the air. අපිට වාතය කියන එක දකින්න බෑ. But air is always around us. වාතය කියන එක හැම වෙලේම අපේ අවට අපේ වටා පිටාවේ තියෙනවා. But we can't see it. Okay? වාතය කියන එක අපිට දකින්න බෑ. හැබැයි හැම වෙලේම අපේ අවට තියෙනවා. ඔයගොල්ලෝ එක සමනින් දන්න දෙයක්. Okay. Now then we are going to categorize about things. අපි මේ අපේ මේ ලිස්ට් එකේ තියෙන දේවල් දැන් ඔන්න අපි යනවා categorize කරන්න. Concerning below points. Points කීපයක් පිළිබඳ සලකා බලලා අපි මේ categorize කරන්න යනවා. දැන් ඔයගොල්ලන්ට මතක ඇති පුතේ, you may remember we discussed about categorizing in our previous lesson. අපේ කලින් lesson එකේදී අපි categorization ගැන කතා කරා, වර්ගීකරණය ගැන කතා කරා. But in here we are going to categorize in different way. අපි මෙතනදී මේ categorize කරන්න යන්නේ previous lesson එකේ කලින් lesson එකේ විදිහට නෙවෙයි, වෙනස් විදිහකට, වෙන ක්‍රමයකට තමයි අපි මේ වෙන විදිහකට තමයි අපි මේ categorize කරන්න යන්නේ. So in here we are going to categorize these things in a different way. Okay, we are going to see those points. First point, having a mass or having not a mass. First one, having a mass or having not a mass. හරි පුතේ, දැන් අපි මේ පළවෙනි අපි මේ කතා කරන්න යන්නේ, අපි මේ කරන්න යන්නේ මම මේ සිංහලෙනුත් ආය ඔයාලට වැඩි දුර පැහැදිලි කරන්න. මේක පැහැදිලි වෙන්න ඕන නිසා හරියටම
අපි මේ කරන්න යන්නේ මේ අපි මුලින් අර ලිස්ට් කරපු ලිස්ට් එකේ තියෙන 10 වර්ගීකරණයක් කරන්න යනවා එක්තරා විදිහකට අපි අර කලින් පාඩමේ විදිහට නෙමෙයි පොඩි වෙනස් විදිහකට වර්ගීකරණයක් කරන්න යනවා මෙතනදී අපි සලකා බලන කරුණු කීපයක් තියෙනවා පළවෙනි කරුණ තමයි පුතේ ස්කන්ධයක් තියෙනවද නැද්ද කියන එක මත having a mass ස්කන්ධයක් තිබීම හෝ having not a mass ස්කන්ධයක් නොතිබීම කියන එක මත අපි මෙයාලව වෙන් කරන්න හදනවා ස්කන්ධය මාස් ස්කන්ධය සහ බර කියන්නේ පුතේ බර කියන වචන දෙකම ඔයාලා අහලා ඇති you will you may hear mass and weight mass කියන්නේ ස්කන්ධය weight කියන්නේ බර මෙන්න මේ words දෙකම you may hear these two words ඔගොල්ලෝ මේ words දෙකම අහලා ඇති but in science we use the word mass मास කියන වර්ඩ් එක තමයි අපි සාමාන්‍යයෙන් වැඩිදුර සයන්ස් වලදී ඉගෙන ගන්නේ because we have to use proper word in science අපිට විද්‍යාවේදී හරි වචන හරි විදියට ඉගෙන ගන්න ඕන නිසා අපි මාස් කියන එක තමයි මෙතන මාස් කියන එක එහෙම නැත්නම් සිංහලෙන් කිව්වොත් ස්කන්ධය කියන එක තමයි අපි මේ කතා කරන්න යන්නේ ඒක තමයි අපි පාවිච්චි කරන වචනය වෙන්නේ okay I think you may understand what I said then In here, you can see two boys in here. එතන ඉන්නෝ පිරිමි ළමයි දෙන්නේ. අගෙන ඉන්නේ. He is lifting one book. He is lifting six books. So, he have some difficult to lift this six books. මෙයාට ටිකක් අමාරුයි මේ එක පොතක් උස්සන කෙනාට වඩා මෙයාට ටිකක් අමාරුයි මේ පොත් හයක් ඔසවන එක. මේක වෙන්නේ පුතේ මේ පොත්වලට තියෙනවා මාස් එකක්. This book Have a mass. This book also has a mass, but this is easy to lift. But this is difficult to lift. Okay, then මෙතන මේලා මෙයාට එක පොතක් උස්සන මෙයාටත් මාස් එකක් තියෙනවා ස්කන්ධයක් තියෙනවා. හැබැයි මෙයාට මේක ඔසවන්න පහසුයි මෙයාට මේ ස්කන්ධය ඔසවන්න අපහසුයි. පහසුව අපහසුව මේ දෙන්නම දෙන්නටම මෙයා දෙන්නගේම අතට ස්කන්ධයක් දැනෙනවා. ඒකයි අපිට මේක ඔසවද්දී අතට දැනෙන දේ තමයි අපි මේ කියන්නේ ස්කන්ධය කියලා. මාස් කියලා කියන්නේ. එහෙම නැත්නම් අපි මේක if we put those books on a elect on a balance අපි මේ පොත් තියලා බැලුවොත් මොකකද තරාදියක අපි තියලා බැලුවොත් මේ පොත්වල අපිට ස්කන්ධයක් පෙන්වනවද නැද්ද? පෙන්වනවා. In here we can see a low mass In here we can see a high mass. මෙතනදී අපිට අඩු බරක් පෙන්වන්න පුළුවන්. හැබැයි මෙතන sorry අඩු ස්කන්ධයක් පෙන්වන්න පුළුවන්. හැබැයි මෙතනදී ස්කන්ධයක් පෙන්වනවා. මෙතනදී වැඩි ස්කන්ධයක් පෙන්වන්න පුළුවන්. අපි ඉලෙක්ට්‍රිකල් හරි මොකක් හරි තරාදියකට දාලා බලුවොත්. But in here you can see in here there is a ඉලෙක්ට්‍රික් බැලන්ස් මෙතන තියෙනවා විද්‍යුත් තරාදියක් මේ අපි සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දැකලා ඇති වෙළඳපොලේ එහෙම අපි බඩු ගන්නකොට මේ තියෙන මේ වගේ තරාදිය ඔයගොල්ලෝ දැකලා ඇති so sunlight is coming to this balance මේ ඉරු එළිය කියන එක මෙන්න මේ බැලන්ස් එකට එනවා බැලන්ස් එකට වැටෙනවා but you can clearly see there is no any number here මෙතන තියෙන්නේ 0 මෙතන ඔයගොල්ලන්ට අංකයක් මුකුත් පේන්නේ නැහැ මෙතන 0 වල තමයි තියෙන්නේ මෙතන මෙතනට ඉරු එළිය වැටුණා කියලා මෙතන number එකක් එහෙම නැත්නම් බරක් mass එකක් පෙන්වන්නේ නැහැ we can't see a mass in here එහෙනම් මේ ඉරු එළිය කියන එකට මෙයාලට වගේ mass එකක් තියෙන විදිහක් නැහැ also දැන් අපිට උනත් ඇඟට හිරු එළිය වැටෙනකොට අපිට බර විශේෂ ස්කන්ධයක් විශේෂ බරක් අපිට දැනෙන්නේ නැහැ පුතේ. එහෙනම් සමහර අයට මාස් එකක් තියෙනවා ස්කන්ධයක් තියෙනවා සමහර දේවල් වලට හැබැයි සමහර දේවල් වලට ස්කන්ධයක් නැති දේවල් තියෙනවා. So this is the first point what be concerning having a mass or having not a mass. Then second one occupying space or doesn't occupy space occupying space කියලා කියන්නේ පුතේ
අවකාශයේ ඉඩක් ලබා ගැනීම. එහෙම නැත්නම් අවකාශයේ ඉඩක් අත්පත් කර ගැනීම කියන එක තමයි අපි සිංහලෙන් කියන්නේ. Doesn't occupy space කියලා කියන්නේ පුතේ අවකාශයේ ඉඩක් අත් කර ගැනීම හෝ නොගැනීම කියලා අපිට කියන්න පුළුවන්. හරි? එතකොට ඉඩක් ගැනීම හෝ නොගැනීම. අවකාශය කියලා කියන්නේ මේ අපේ ඉන්න අවට තියෙන ඉඩ. ඉඩ ප්‍රමාණය. ඉඩක් ගැනීම. අවට තියෙන මේ පරිසරයේ ඉඩක් ගන්න එක හෝ නැති එක ගැන තමයි මේ කියන්නේ. Occupying space කියන්නේ ඉඩක් ගැනීම හෝ ඉඩක් නොගැනීම මතත් අපි මෙයාලව වර්ගීකරණය කරලා ලක් කරනවා. හරි? හරි. දැන් එතකොට පුතේ in here there is a box. මෙතන තියෙනවා box එකේ. There are pencils in this box. මේ box එකේ ඔයගොල්ලන්ට දකින්න පුළුවන් pencil පුරවලා pencil ටිකක් දාලා තියෙනවා ඔයගොල්ලන්ට පේනවා. Then if we fill this box with so many pencils. අපි මේ box එක තවත් pencils වලින් fill කරගෙන fill කරොත් if we keep more and more pencils in this box අපිට අපි මේ box එකට pencils පුරවගෙන ගියොත් අවසානයේ අපිට එක point එකක් එනවා එක අවස්ථාවක් එනවා මේකට pencils දාන්න බැරි. So the box will run out with the space. මෙන්න මේ box එකේ තියෙන ඉඩ ප්‍රමාණය ඉවර වෙනකොට මේ pencils අපිට දාන්න බැරි වෙනවා. Finally the box will run out with the space. මේ box එක මේ පුරවන්න බැරි අවස්ථාව වෙනවා කියන්නේ පුතේ මේ pencils මේ box එක තුල ඉඩක් අරගෙන තියනවද නැද්ද? ඉඩක් අරගෙන තියෙනවා. ඒ වගේම තමයි මේ අවට පිටේ තියෙන මේ සමහර දේවල් ඉඩක් ගන්නවා. So okay those pencils occupying space මේ pencil මේ අවකාශයේ ඉඩක් ලබා ගන්නම්. But in here there is a one light bulb in this in a room. මෙතන එක bulb එකක් තියෙනවා room එකක. Then next picture you can see there are so many bulbs in this room. ඔගලොන්ට පේනවා මෙතන එක bulb එකක් තියෙනවා මෙතන bulb කීපයක් ගොඩක් තියෙනවා මෙතන. මේ එක bulb එකක් තියෙන වෙලාවේදී මේ room එකට එළිය එනවා. මෙතන bulbs ගොඩාක් අපි ඇතුල් කරා කියලා එහෙම නැත්නම් bulb ගොඩක එළිය room එකට වැටුණා කියලා මේකේ space එක අඩු වෙනවද නැද්ද? එහෙම අඩුවක් වෙනවද? So many bulbs, thousand bulbs අපි දහස් ගණක් bulbs මේ room එකක් තුලට දැම්මත් මොකද වෙන්නේ? මේක තුල තියෙන ඉඩ මදි වීමක් වෙන්නේ නැහැ. ඔගොල්ලන්ට පැහැදිලි වෙනවා ඇති. ඔගොල්ලන්ට පැහැදිලි වෙනවා ඇති මේ සමහර දේවල් වල සමහර දේවල් අවකාශයේ ඉඩක් ගන්නවා occupying space but සමහර දේවල් doesn't occupy space. මං හිතන්නේ ඔයගොල්ලන්ට තේරෙනවා ඇති මම මේ කියන්නේ මොකද්ද කියන එක. So in here those are the 10 things what we list out. මේ තමයි අපි list කරපු දේවල් 10. මේකෙදි ඔන්න මම මේ fill කරලා තියෙනවා having a mass and occupying space කියන එක අනුව මේගොල්ලෝ කොහොමද වෙන්නේ කියන එක. Pen having a mass occupying a space. So in here pen, pencil, book, table, chair, water, vase. Those 7 things having a mass and they also occupying space. මෙන්න මේ දේවල් හතම පුතේ ස්කන්ධයක් තියෙනවා ස්කන්ධයක් ඇති අය ඒ වගේම තමා අවකාශයේ ඉඩක් ගන්න අය තමා මේ දෙගොල්ලම. මේ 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 හත් දෙනාම අවකාශයේ ඉඩකුත් ගන්නවා ස්කන්ධයකුත් තියෙනවා. ඔයගොල්ලන්ට පැහැදිලි වෙනවා ඇති මම මේ කියන එක. හැබැයි but sunlight and sound. ඉර එළිය ඊළඟට ශබ්දේ කියන අය they don't have a mass.
So, sunlight me iru eliya kiyana eka saha shabdaya kiyana e thawa gattot viduliya wage dewal walata skandayak naha puthe. E wageema tama yala avakashe idak gannet naha. So, last one air. I told you air is always around us. Hama welema vaate kiyana eka ape awata tiyenawa. But in here we can't properly decide does air have a mass has a mass or occupying space අපිට මෙතනදී වාතය කියන එක හරියටම ස්කන්ධයක් තියනවද එයා අවකාශ ඉඩක් ගන්නවද කියන එක අපිට ආව හරියට පේන්නේ නැති නිසා හරියටම මෙතනදී තීරණය කරන්න බෑ ඒ නිසා අපි we are going to do a experiment මේ හේතුව හින්දා අපි experiment එකක් කරන්න යනවා මෙන්න මේ විදිහේ so first experiment let's do activity to find out whether air occupies space අපි දැන් activity එකක් එහෙම නැත්නම් experiment එකක් ක්‍රියාකාරකමක් කරන්න යන්නේ වාතය කියන එක අවකාශ ඉඩක් ගන්නවද කියලා හොයන්න so you may remember how we are writing a experiment api kohomada experiment ekak liyanne kiyala ogolonta mataka athi first of all we have to write a topic does air occupies space vaathaya avakashay idak ganida kiyana kiyana eka thamai ape topic ekek experiment eke then materials materials කියලා කියන්නේ පුතේ අවශ්‍ය ද්‍රව්‍ය මෙතනදී අපිට අවශ්‍ය කරන දේවල් තමයි materials කියලා කියන්නේ මේ experiment එකට අවශ්‍ය දේවල් first one a basin like this මෙන්න මේ වගේ භාජනයක් ලොකු භාජනයක් අපිට අවශ්‍ය වෙනවා බඳුනක් අවශ්‍ය වෙනවා second one a dry handkerchief handkerchief dry කියන්නේ වියලි ලේන්සුවක් අපිට ඕන වෙනවා මෙන්න මේ විදිහේ වියලි ලේන්සුවක් අපිට අවශ්‍ය වෙනවා third one a dry glass like this we need a dry glass අපිට මෙන්න මේ වගේ වියලි වීදුරුවක් කියන්නේ වතුරෙන් තෙත වෙලා නැති වේලුණු හොඳට වේලුණු වීදුරුවක් අවශ්‍ය වෙනවා so those are the three materials what we want to do this experiment මේ තුන තමයි අපිට අවශ්‍ය වෙන්නේ අපේ පරීක්ෂණය කරන්න so then method next one next one method method කියලා කියන්නේ ක්‍රමය පුතේ දැන් මං කලින් lesson එකේදී ඔයගොල්ලන්ට materials කියන්නේ මොනවද කියලා වරහන් නැතිලි සිංහලෙන් එහෙම දැම්මා but now I think it's not necessary no මම හිතන්නේ දැන් එහෙම දාන්න අවශ්‍ය වෙන්නේ නැති වෙයි කියලා හිතනවා ඒ නිසා මම සිංහලෙන් දැම්මේ නැත්තේ so method කියලා කියන්නේ පුතේ ක්‍රමය so in method first step පළවෙනි පියවර තමයි place handkerchief tightly at the bottom of the glass මේ විදිහට handkerchief එක glass එකේ bottom එකේ glass එකේ පතුලේ සිර කරන්න කියලා කියනවා bottom of the glass tightly සිර කරලා ඇතුල් කරන්න කියලා කියනවා then second step keep the glass upside down vertically in the water basin as shown the picture so in here you can see keep the glass upside down මේ glass එක දැන් සාමාන්‍යයෙන් තියෙන්නේ මේ විදිහටනේ පුතේ upside down යටි කුරු කරන්න කියලා කියනවා උඩට තියෙන පැත්ත යටිට හරවන්න කියලා කියනවා උඩ යටි කුරු කරලා මේ විදිහට සිරස්ව කෙලින්ම අපි මේ අරගත්තු බේසින් එකට භාජනයට වතුර දාලා water basin එක තුලට අත මේ තුල තියන්න කියලා කියනවා you can see in here keep the glass upside down glass එක අනිත් පැත්ත හරවලා vertically in the water basin down vertically in the water basin as shown in the picture මෙන්න මේ picture එකේ තියෙන විදියට කරන්න කියලා තමයි කියන්නේ
you can do this experiment in your home. ඔයාලට ඔයාලගේ ගෙදරදීත් මෙන්න මේ එක්ස්පෙරිමන්ට් එක කරන්න පුළුවන්. ඊසි එක්ස්පෙරිමන්ට් මේක ලේසියෙන් කරන්න පුළුවන් එක්ස්පෙරිමන්ට් එකක් කරලා බලන්න. Okay, then next steps. Take out the glass vertically from the basin. මෙන්න මේ විදිහට මේ මං ඉහළට ඉතලේ දාලා තින්නේ එළියට ගන්න කියලා කියන නිසා අර අපි vertically අර සිරස්වම අතුල් කරපු අතුල් කරා වගේම නැවතත් ඒ විදිහටම මේ විදිහ වෙනස් කරන්න නැතුව හැමින් බේසින් එකකින් එළියට ගන්න කියලා කියනවා. Take out the glass vertically from the basin like this. Okay? Then finally we have to check whether the handkerchief is wet or not. අපි අන්තිමට බලන්න යන්නේ මේ ක්‍රමේදී කියන්නේ මේ handkerchief එක තෙමිලාද නැද්ද කියලා බලන්න කියලා කියනවා. So then next one observation. නිරීක්ෂණය කර. නිරීක්ෂණය මොකක්ද කියලා අපි මේ බලන්න යන්නේ. In here we can observe that the handkerchief is not wet. අපිට නිරීක්ෂණය කරන්න පුළුවන්. You can see in here the glass is wet. මේ glass එකේ වටේ පිටත wall එක wet මේ තෙමිලා තියෙනවා. But the handkerchief is not wet. මේ handkerchief එක තෙමිලා තියෙන්නේ තෙමිලා නැති බව ඔයගොල්ලන්ට නිරීක්ෂණය කරන්න පුළුවන්. So in the observation we only write this. අපි observation එකේදී නිරීක්ෂණයේදී ලියන්නේ මේ දැක්ක දේ විතරයි. Then finally conclusion. Conclusion කියලා කියන්නේ නිගමන. So in here water cannot enter the glass. You can you may remember in this picture. I will show you again. In here this glass keep this water basin, but the handkerchief is not wet. දැන් අපි දැක්ක විදිහට මේක අතුල් කරාට මේ ලේන්සුව තෙමිලා නෑ කියලා කියනවා. So මේ ලේන්සුව තෙමිලා නැති වෙන්නේ මෙන්න මේ වීදුරුව තුලට වතුර යන්නේ නැති හින්දා. වතුර යන්න බැරි හින්දා. The water cannot enter the glass because there was air in the glass. මෙන්න මේ glass එක ඇතුලේ වාතය එහෙම නැත්නම් එයා කියන එක තියෙන නිසා ජලයට මේක තුලට යන්න බෑ. Water cannot enter the glass because there was air in this glass. Okay, so we can get the conclusion in here. The conclusion is that air occupies space. In here, air occupies space. Vate kiyana eka metana avakasha idak aran tiyenawa. Because of that, this handkerchief is not wet. Menna meya වාතය කියන කීඩක් ගත්තේ නැති නිසා ජලයට එන්න බැරි වුණා. ඒකෙන් මෙන්න මේ ලේන්සුව තෙමෙන්නේ නැතුව තිබුණා. මෙන්න මේක තමයි අපිට finally we can conclude air occupies space. අපිට අවසානයේ conclusion එකක් විදියට ගන්න පුළුවන්, නිගමනය කරන්න පුළුවන් වාතය කියන එකන අවකාශයේ ඉඩක් ගන්නා බව. So එහෙනම් අපිට අවසානයේ නිගමනය කරන්න පුළුවන් පුතේ වාතය කියන එක අපිට පේන්නේ නැතුව නට මේ එක්ස්පෙරිමන්ට් එකෙන් according to this experiment we can decide air occupies space. මේ එක්ස්පෙරිමන්ට් එකට අනුව අපිට තීරණය කරන්න පුළුවන් නිගමනය කරන්න පුළුවන් වාතය කියන එක අවකාශයේ ඉඩක් ගන්න බව. Okay. Now then next point we have to check whether air has a mass. Then we are going to do another experiment to find out whether air has a mass. අපි ඊළඟට පුතේ දැනගන්න ඕන වාතයට ස්කන්ධයක් තියෙනවද කියන එක. මේ වාතයට ස්කන්ධයක් තියෙනවද නැද්ද කියන එක බලන්නත් අපි එක්ස්පෙරිමන්ට් එකක් කරලා බලමු. So this is the topic of experiment. Does air have a mass? වාතයට ස්කන්ධයක් තිබේද මේක තමයි අපේ එක්ස්පෙරිමන්ට් එක. So first we are going to talk about materials. Materials කියලා කියන්නේ අවශ්‍ය ද්‍රව්‍ය. First one two balloons filled with air. මෙන්න මේ විදිහට
two balloons balloons දෙකක් වාතය පුරවන ලද balloons දෙකක් අපිට ඕන වෙනවා then second one a meter ruler meter කෝදුවක් ඕන වෙනවා ඒ කියන්නේ පුතේ meter කෝදුව කියනකෝ ඔගොල්ලෝ lab එකේ දැකලා තියෙති you may see this a meter ruler මේක සෙන්ටිමීටර් 100ක් දිග රූලක් වෙන්න ඕන then third one several pieces of thread නූල් කැබලි කීපයක් අපිට ඕන වෙනවා so those are the three materials what we want to do this experiment okay so then method method කියලා කියන්නේ ක්‍රමය ක්‍රමය first two steps in here set up the balloons as shown in the picture මෙන්න මේ picture එකේ විදිහට ඔගොල්ලන්ට setup එකක් එහෙම නැත්නම් ඇටවුමක් හදාගන්න කියලා කියනවා set up the balloons as shown in the picture then balance the ruler until it lies horizontally මෙන්න මේ විදිහට ruler එක තිරස්ව හරියටම තිරස්වද නැතුව තියෙන විදිහට මේක බැලන්ස් කරගන්න ඕනේ we have to balance this ruler until it lies horizontally මේක හරියටම තිරස්ව තියෙන විදිහට මෙන්න මේ ruler එක බැලන්ස් කරගන්න ඕනේ okay then finally දැන් අපි මේක මේ විදිහට බැලුන් දෙක එල්ලලා බැලන්ස් කරගෙන සමබර කරගෙන තියනවා පුතේ ඊට පස්සේ finally make hole in one balloon and let the air out in one balloon we have to make a hole මෙන්න මේ එක බැලුන් එකක මේ දෙකින් එක බැලුන් එකක සිදුරක් ඇති කරලා මේක ඇතුලේ තියෙන බැලුන් එකක් ඇතුලේ තියෙන වාතය එළියට යවන්න කියලා කියනවා so you know there is air in this balloons මෙන්න මේ බැලුන්ස් ඇතුලේ තියෙන වාතය කියලා ඔගොල්ලෝ දන්නවා making එක බැලුන් එකක් සිදුරු කරලා we have to make a hole in one balloon එක බැලුන් එකක් සිදුරු කරලා මේකේ තියෙන වාතය එළියට යවන්න කියලා තමයි කියන්නේ so in here we are going to make a hole in this balloon මෙන්න මේ බැලුන් එකට මේ විදිහේ පින් එකකින් we can make a hole with this pin අපිට මේ විදිහේ කටුවකින් පුළුවන් මෙන්න මේ බැලුන් එක සිදුරු කරන්න. So then we can see some observation. ඔන්න ඊළඟට අපිට මේක සිදුරු කරාට පස්සේ ඔයාලා දන්නවා බැලුන් එකක් සිදුරු කරාම මොකද වෙන්නේ කියන එක ඔයගොල්ලෝ you know about it practically. ඔයගොල්ලෝ අනිවාර්යෙන් ප්‍රායෝගිකව දන්නවා බැලුන් එකක් මේ සිදුරු කරාම මොකද වෙන්නේ කියලා. Then in here when the air in one balloon is out එක බැලුන් එකක වාතය එළියට ගියාට පස්සේ මේ විදිහට we can observe අපිට නිරීක්ෂණය කරන්න පුළුවන් that the meter ruler loses its balance in here you can see there is no more balance in here in previous picture you can see a perfect balance in this meter ruler ඔගලන්ට දකින්න පුළුවන් මෙන්න මේ මීටර් රූල හරියම සමතුලිතව තිබුණ කලින් පින්තූරෙදි but in here there is no balance in this ruler මෙතන මේ බැලන්ස් එක loses නැති වෙලා ගිහින් තියෙනවා සමබරතාවය නැති වෙලා මොකද වෙලා තියෙන්නේ පුතේ in this balloon in this side goes to the down goes down okay මෙන්න මේකේ අපි වාතය එළියට යවපු බැලුන් එක නෙවෙයි අනිත් බැලුන් එකේ පැත්ත මොකද වෙන්නේ පහලට ගමන් කරලා තියෙනවා ඔගලොන්ට පේනවා ඇති so එහෙනම් අපිට මෙතනදී we can conclude in here reason of the above observation is decrease of the mass in the balloon මෙන්න මෙතනදී In here, this balloon has some mass. මෙන්න මේකට මේ බැලුන් එකට තිබුණා ස්කන්ධයක්. හරිද පුතේ? මේ බැලුන් එක තාම තියෙනවා. හැබැයි මේක ඇතුලේ තිබුණා වාතය මොකද වෙන්නේ? වාතය එළියට ගියා. මෙන්න මේකේ තිබුණ ඒ වාතයේ තිබුණ
ස්කන්ධය අඩු වුණා මෙන්න මේ බැලුන් එක තුල so in here decrease of the mass in this balloon because of that in this side goes down went down okay මෙන්න මේ so in මේකේදී පුතේ වෙන්නේ මං සිංහලෙන් තව දුරටත් ඔයගොල්ලන්ට පැහැදිලි කරොත් මෙන්න මේ බැලුන් එක තුල තිබුණ වාතය එළියට ගියා හැබැයි මේ බැලුන් එකේ තුල තිබුණ වාතය එළියට ගියේ නැහැ නම් මේක තුල තාම වාතය තියෙන වාතයේ බර කියන එක තියෙනවා ඒ නිසා sorry වාතයේ ස්කන්ධය කියන එක තියෙනවා ඒ නිසා වාතයේ ස්කන්ධය මේ පැත්ත බර වැඩියෙන් තියෙන නිසා මේ පැත්ත පහළට යනවා ඔගොල්ලන්ට පැහැදිලි වෙනවා ඇති so in this experiment we can decide the air has a mass so the conclusion is air has a mass මෙන්න මේ පරීක්ෂණයේදී අපිට තීරණය කරන්න පුළුවන් අපිට නිගමනයකට එන්න පුළුවන් වායුවට වායුන්ට වාතයට ස්කන්ධයක් තියෙනවා කියන එක I think you can understand what I explained to you now if you have any questions you can ask me මං හිතනවා පුතේ ඔයාලට මේ කතා කරපු ටික පැහැදිලි වෙන්න ඇති කියලා අපි එක්ස්පෙරිමන්ට්ස් දෙකක් ගැන කතා කරා ඊළඟට අපි කතා කරා අපේ එන්වයරන්මන්ට් එක තුල තියෙන දේවල් ගැන මේවා අවකාශ ඉඩක් ගන්නවද නැද්ද ස්කන්ධයක් තියෙනවද නැද්ද කියන එක ගැන I think you may understand what I said if you have any questions or any problems you can ask me now ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවද පුතේ මේ සම්බන්ධව තියෙනවා නම් ඔයාලට දැම්මගෙන් අහන්න පුළුවන්